රැඳිලා ඉන්නේ GJ Spoken English channel එකත් සමගයි. මම ගිහාන් ජයසුන්දර. අදත් මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ ඉංග්‍රීසි භාවිතා කරනකොට ඇතිවන තවත් ගැටලුවක් පිළිබඳවයි. FEW few සහ a few අතර වෙනස මොකක්ද? few සහ a few භාවිතා වන්නේ plural countable nouns සමගයි. plural දැන් plural කියලා කියන්නේ බහුවචන ඔබ දන්නවා. singular ඒකවචනයිනේ. plural කියන්නේ බහුවචනයි. ඒතර මේ ගණන් කළ හැකි countable nouns ගණන් කළ හැකි බහුවචන නාමපද සමගයි මේ වචන දෙක අපි පාවිච්චි කරන්නේ. හරි. මේ වාක්‍ය දෙක දිහා බලන්නකෝ. දැන් ඔබට පේනවා I have few friends. ඒතර I have few friends කියලා කියන්නේ මට යාළුවෝ ටික දෙනෙක් ඉන්නවා කියන එක. ඒ කියන්නේ මම සතුටින් නෙමෙයි ඉන්නේ. මට යාළුවෝ ටිකයිනේ අප්පා ඉන්නේ. ඒතර යා දුක් මුසුමුහුණින් ඉන්නවා. ඔබට පේනවා sad mood එකක් දාලා තියෙනවා. right? මට යාළුවෝ ටිකයිනේ ඉන්නේ. ඒ කියන්නේ යා දුක් වෙනවා එතනදී මට යාළුවෝ ගොඩක් නැහැ කියලා. right? මොකද යා එතන බලාපොරොත්තු වෙනවා යාළුවෝ ගොඩක් හිටියනම් හොඳයි කියලා. ඒ හින්දා යා දුක් වෙනවා මට යාළුවෝ ටිකයිනේ ඉන්නේ. හැබැයි දෙවෙනි එක නා යා කියනවා I have a few friends. I have a few friends. ඒ කියන්නේ මට යාළුවෝ කීප දෙනෙක් ඉන්නවා. ටික දෙනෙක් ඉන්නවා. ඒ කියන්නේ එයාටත් ටිකයි ඉන්නේ නමුත් එයා ටික දෙනෙක් හරි ඉන්නවා කියලා සන්තෝෂ වෙනවා. එතන මෙතන හැඟීම් දෙකක් තියෙන්නේ. එක්කෙනෙක් ටිකයි ඉන්නේ කියලා දුක් වෙනවා. අනිත් එක්කෙනා ටිකක් හරි ඉන්නවානේ මට කියලා සතුට වෙනවා. එතන ෆීලින් එකේ ප්‍රශ්නයක් තියෙන්නේ. හරි? එහෙම නැති මිනිස්සුනේ. සමහරු එහෙමයි කියලා දුක් වෙනවා. සමහරු අනේ එහෙමනේ කියලා සතුට වෙනවා. ඔව්. මෙතනදී තවත් පැහැදිලි උදාහරණ සහිතව මම ඔබට මේ a few සහ few කොහොමද පාවිච්චි කරන්න කියලා කියන එක කියලා දෙන්නම්. දැන් ඔයගලට පේනවා පළවෙනි වාක්‍යයේ තියෙනවා she has a few friends. එතකොට she has කියන ඇයට ඉන්නවා. ඇයට ඉන්නවා a few කියවම අර කීප දෙනෙක්නේ. එතකොට ඇයට යාළුවෝ කීප දෙනෙක් ඉන්නවා. so she is happy. එතන so කියන්නේ ඉතින් කියන එක. ඉතින් ඇය සතුටින් ඉන්නේ. පළවෙනි කෙනා සතුටින් ඉන්නේ. මොකද එයාට සතුටුයි. මං තනි වෙලානේ මට යාළුවෝ කීප දෙනෙක් ඉන්නවා. ඒකට පේනවා යාළුවෝ 3 දෙනෙක් ඉන්නවා හැපැත්තේ රූපේ. දෙවෙනි එක්කෙනා බලන්න. අපි කියනවාට she has few friends. ඇයට යාළුවෝ ටික දෙනා ඉන්නේ ඒත් ටිකයි. so she is not happy. එයා කියනවා මට යාළුවෝ ටිකයි ඉන්නේ. මට සතුටක් නැහැ කියලා එයාට සතුට වෙන්නේ නැහැ. ටික දෙනෙක් මදි කියලා එයා හිතන්නේ. දෙන්නටම තුන් දෙනා යාළුවෝ ඉන්නවා. එතකොට දෙන්නගේ හැඟීම් දෙකක් නේ. දෙන්න හිතන පතන විදිහේ වෙනසක් තියෙන්නේ. ටිකක් හරි ඉන්නවා කියලා සතුට වෙනවා නම් a few. මට යාළුවෝ ටිකක් හරි ඉන්නවා a few. ටික දෙනෙක් මදි ටිකක් මදි කියලා හිතනකොට නිකම්ම few. ඉතින් ඉස්කෝලේදී ගොඩක් ළමයි ඉංග්‍රීසි ලියන්න ගිහිල්ලා පටල ගන්න තැනක් තමයි මේ few සහ a few භාවිතය. ඒ වගේම ඉංග්‍රීසි කතා කරන්න යන අයත් ගොඩක් වෙලාවට මේ භාවිත දෙක පටල ගන්නවා නැත්නම් වරද්ද ගන්නවා. ඉතින් මම හිතනවා ඔබට දැන් ඊට පස්සේ එහෙම ගැටලුවක් ඇති වෙන එකක් නැහැ. දැන් මම ලස්සන්ට ඒක පැහැදිලි කරලා දුන්නා. ඉතින් ඒ ආකාරයෙන් ඔබට තමන්ගේ හැඟීමට අනුව ඉංග්‍රීසි අද ඉඳන් කතා කරන්න හැකියාව තියෙනවා. හරි. එහෙනම් අපි තවත් දවසකින් හම්බ වෙමු. ඔබට සුබ දවසක්.